පන්දු වාර කිහිපය දිව යනවා. නැවතත් සීමා සිට පන්දුවක් යොමු කිරීම සඳහා ආයෙ පහරක් එල්ල කරනවා. උඩ පන්දුවක් හැටියට පන්දුව ඇදී යන විට ලෙජන්ඩ්ස් ක්‍රීඩකයා විශිෂ්ට උත්සාහයක නිරත වුණා. කෙසේතත් යම් ආබාධයකට ලක් වුණාද යන ප්‍රශ්නාර්ථය දයාබර ක්‍රීඩා ලෝලී හිතවතුනි ක්‍රීඩා පිටියේ උද්ගත වී තිබෙන්නේ. ඒ කිසිදු හානියක් නොවේවායි අප සියලු දෙනා එක සිතින් ප්‍රාර්ථනා කරමු. පන්දු වාර කිහිපය දිව යනවා. නැවතත් සීමා සිට පන්දුවක් යොමු කිරීම සඳහා ආයෙ පහරක් එල්ල කරනවා. උඩ පන්දුවක් හැටියට පන්දුව ඇදී යන විට ලෙජන්ඩ්ස් ක්‍රීඩකයා විශිෂ්ට උත්සාහයක නිරත වුණා. කෙසේතත් යම් ආබාධයකට ලක් වුණාද යන ප්‍රශ්නාර්ථය දයාබර ක්‍රීඩා ලෝලී හිතවතුනි ක්‍රීඩා පිටියේ උද්ගත වී තිබෙන්නේ. ඒ කිසිදු හානියක් නොවේවායි අප සියලු දෙනා එක සිතින් ප්‍රාර්ථනා කරමු. පන්දුවක් යොමු කිරීම සඳහා ආයෙ පහරක් එල්ල කරනවා. උඩ පන්දුවක් හැටියට පන්දුව ඇදී යන විට ලෙජන්ඩ්ස් ක්‍රීඩකයා විශිෂ්ට උත්සාහයක නිරත වුණා. කෙසේතත් යම් ආබාධයකට ලක් වුණාද යන ප්‍රශ්නාර්ථය දයාබර ක්‍රීඩා ලෝලී හිතවතුනි ක්‍රීඩා පිටියේ උද්ගත වී තිබෙන්නේ. ඒ කිසිදු හානියක් නොවේවායි අප සියලු දෙනා එක සිතින් ප්‍රාර්ථනා කරමු.